Hi everyone, let's start active with අද මම ඔයාලට අරගෙන ආවේ ගොඩක් දෙනෙක් මගෙන් රික්වෙස්ට් කරපු වීඩියෝ එකක්. ඇත්තම කිව්වොත් එක වීඩියෝ එකක් නෙමෙයි සීරීස් එකක්ම ගෙනාවා. මේ වීඩියෝ සීරීස් එකම තියෙන්නේ GIMP සම්බන්ධයෙන්. ගොඩක් දෙනෙක් GIMP ගැන අහලා නැතුව ඇති. ඒ අයට මම මතක් කරන්නම් GIMP කියන්නේ මොකක්ද කියලා. බොහෝ දෙනෙක් Photoshop දන්නවනේ. මේ Photoshop වගේම photos edit කරන්න use කරන්න පුළුවන් software එකක් තමයි GIMP කියලා කියන්නේ. එහෙමනම් මේ GIMP series එකත් එක්ක රැඳිලා ඉන්න subscribe කරන්න. Let's start idea with අපේ මේ series එකේ first step එක විදියට අපි මේ වීඩියෝ එකකින් බලන්නේ මේ GIMP software එකේ තියෙන photos edit කරන්න use කරන්න පුළුවන් tools ටික ගැන. මම install කරගෙන තියෙන්නේ GIMP 2.10 version එක. latest version එකක් install කරගත්තත් කමක් නැහැ. එහෙම කියන්න හේතුව තමයි පරණ version එකක් install කරා නම් ඕගලන්ට මේකේ මේ user interface එකේ වෙනස්කම් දකින්නට ලැබෙනවා. ඒක නිසා latest version එකක් install කරගත්තොත් මගේ මේ වීඩියෝ එකත් එක්ක ඔයාට parallel කරගෙන යන්න පහසු වේවි. මේ තියෙන්නේ GIMP එක install කරායින් පස්සේ open කරාම එන මේ window එක. මේ window එකේ ඔයාලට පේනවා ඇති left side එකේ තියෙනවා මෙන්න මෙහෙම icons ටික. මේ icons වලට තමයි අපි GIMP වල tool palette එක එහෙම නැත්නම් tool set එක කියලා කියන්නේ. මේ tools වල නම් මොනවද කියන එකයි අද වීඩියෝවේ කතා කරන්නේ. අපි මේ GIMP එකේ වැඩ කරගෙන යන්න කලින් අපි icon මේ tools වල නම් දැනගෙන ඉන්න ඕන. එහෙමනම් අපි බලමු මේ tools වල නම් මොනවද කියලා. දෙවෙනුවට second වීඩියෝ එකෙන් අපි බලමු මේ tools operate කරන්නේ කොහොමද කියලා. මේ tool palette එකේ first tool එක. එහෙම නැත්නම් first icon එක තමයි move tool එක. shortcut එක M. second tool එකේ නම alignment tool. shortcut එක Q. මේ shortcuts මම capital වලින් දාලා තියෙන්නේ. නමුත් capitals press කරන්න අවශ්‍ය නැහැ. just simple Q press කරත් tool එක active වෙනවා. third එක rectangle select tool. shortcut එක R. ඊළඟට තියෙනවා ellipse select tool. shortcut එක E. free select tool. shortcut එක F. second row එකේ first tool එක scissors select tool. shortcut එක I. ඊළඟට තියෙනවා foreground select tool එක. මේකට shortcut එකක් නැහැ. මේ තියෙන්නේ fuzzy select tool එක. shortcut එක U. ඊළඟට තියෙනවා hand sign එකකුත් එක්ක icon එක. ඒකේ නම තමයි select by color tool. shortcut එක වෙන්නේ shift එකත් එක්ක O. second line එකේ අන්තිම tool එක crop tool එක. shortcut එක control plus C. third line එක පටන් ගන්නේ unified transform tool එකේ. shortcut එක shift plus T. ඊළඟට තියෙනවා rotate tool. shift plus R. ඊළඟට scale tool. shift plus S. ඊළඟට shear tool. shift plus H. flip tool එක තියෙනවා third line එකේ අවසානයේට. shortcut එක shift plus F. fourth line එක පටන් ගන්න perspective tool එකෙන්. shift plus P තමයි shortcut එක වෙන්නේ. ඊළඟට තියෙනවා
3D transform tool එක. Shift plus W. Handle transform tool එක තියෙනවා. ඊළඟට shortcut එක shift එකත් එක්ක L. ඊළඟට තියෙනවා wrap tool එක. ඔයගලන්ට පේනවා ඇති ඒක black and white කොටු වලින් තමයි ඇදලා තියෙන්නේ. ඒකට කියන්නේ wrap tool එක. shortcut එක W. ඊළඟට තියෙනවා case transform tool. shortcut එක control plus G. සමා වෙන්න shift plus G. fifth line එකේ මුලින්ම තියෙනවා bucket fill tool එක. shortcut එක shift plus P. ඊළඟට gradient tool. shortcut එක G. ඊළඟට තියෙනවා brush එකක්. ඒකේ නම තමයි paint brush tool. shortcut එක P. ඊළඟට තියෙනවා pencil tool. shortcut එක N. ඒ line එකේ අන්තිමටම තියෙන්නේ airbrush tool එක. shortcut එක A. ඊළඟට තියෙනවා 6th line එකේ first icon එක ink tool. shortcut එක K. ඊළඟට my paintbrush tool erase tool එක තියෙනවා shift plus E. ඊළඟට තියෙනවා clone tool. shortcut එක C. ඒත් එක්කම අවසානයේ තියෙනවා perspective clone tool. ඒකටත් shortcut එකක් නැහැ. මෙතන පැටලෙන්න පුළුවන් තැනක් තමයි perspective එකයි perspective clone tool එකයි. icon එක සමානයි. නමුත් වැඩ කරගෙන යද්දී ඔයගලන්ට තේරෙයි ටිකක් වෙනස්. 7th line එකේ මුලින්ම තියෙනවා healing tool එක. shortcut එක H. ඊළඟට smudge tool. shortcut එක S. ඊළඟට තියෙනවා ටිකක් විශේෂ tool එකක්. blur sharpen tool. blur and sharpen tool. මේකෙන් කාර්යයන් දෙකක් සිද්ධ වෙනවා. blur කරන්නත් පුළුවන්, sharp කරන්නත් පුළුවන් image එක. shortcut එක shift plus U. ඊළඟට තියෙනවා dodge burn tool. කලින් tool එක වගේම තමයි මේ dodge and burn tool එකිනුත් කාර්යයන් දෙකක් සිද්ධ කරනවා. shortcut එක shift plus D. ඊළඟට තියෙනවා paths tool එක. shortcut එක B. අන්තිම line එකේ පේනවා ඇති black A අකුරක් තියෙනවා. ඒකේ නම තමයි text tool. shortcut එක T. ඊළඟට තියෙනවා color picker tool. shortcut එක O. ඊළඟට තියෙනවා measure tool. shift plus M. අවසානයේ තියෙනවා zoom tool. shortcut එක Z. මේ tool එක palette එකේ යටම තියෙනවා තව color boxes දෙකක්. ඒ color boxes දෙකෙන් උඩ තියෙන color box එකට කියනවා foreground color කියලා. යට තියෙන color box එකට කියනවා background color කියලා. මේ tool palette එකේ තියෙන tools වල නම් ටික අපි දැන් දැනගත්තානේ. ඊළඟ වීඩියෝ එකෙන් අපි බලමු one by one මේ tools වලින් කොහොමද ෆොටෝ එකක් එඩිට් කරන්නේ කියලා. දැනට නම් ටික හරියට මතක තියාගන්න. ඊළඟ වීඩියෝ එකෙන් අපි හම්බ වෙමු. හැමෝටම සුබ දවසක්.